අයිබන් අපි මේ මාළු YouTube එකට අදත් ඒවා ආදරෙන් පිළිගන්න ඕන අදත් මාළු ඇවිල්ලා ඉන්නේ ඔයාලට ලස්සන වීඩියෝයක් අරගෙන අදාවේ අදත් ආයේ දකුණු බලා තියෙන ලස්සන ඇල්ලගේ කියන අටෑම ඇල්ල දෙනි ආය ආසනේ තමයි තියෙන්නේ මේ අටෑම ඇල්ල දෙවැත්තර ළඟ ඇල්ලට යන ගමන් ඉන්නේ මාත් එක්ක ආව යාළුවෝ ආවා ඉතින් ඇල්ල ගැන ලස්සන වීඩියෝයක් ඔයාලට කරලා දෙන්නම් ඇල්ලට යන ගමන් ඉතින් අපි එහා පැත්තට ගිහින් ඇල්ලට යන්න ඕන මලදී මාළුව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මාළුව සබ්ස්ක්‍රයිබ් කරන්න ලයික් කරන්න අනිත් අයට බලන්න වීඩියෝ එක ඒ අරවන්න වන්න ඒ අරුව අරුව බං ඒ ඔයාලා දකින්න ඇති වීඩියෝ එක මොකක්ද මේ කියලා. ඉතින් අපි ආවේ අද ලස්සන වීඩියෝ එකක් කරන්න ඉඳාගෙන. ඒ වුණාට අපේ ලොකු හර්ධරයක් වුණා. අපේ සහෝදරයෙක් වතුරට වැටුණා. ඉතින් අපි ආවේ ජීවිතේ බේරගත්ත කොහොම හරි. ඉතින් මම ඔයාලට කියන්නේ හැමදාම කියන වීඩියෝ එකක් කරන්න අපි එන්නේ මේ වගේ දැන් වලට. ඔයාලත් එනවා මේ වගේ දැන් වල නාන්ති. ආවට පස්සේ ඔයාලගේ ජීවිතේ ඔයාල පරිස්සම් කරගන්න. ඒ ජීවිතේ අපිට ගොඩක් වැඩනේ අපි කවුරුත් ඒ වගේම දැක ගෙදරින් ආවට පස්සේ අම්මලා තාත්තලාගේ වැඩවල බලාගෙන ඉන්නවා අපි එනනම් ගෙවල් වල මේයාගේ ඇස් වලට කඳුලක් දෙන්න ඕනේ නැහැ අපි අපේ ජීවිතේ පරිස්සම් කරගත්තම හරි ඉතින් අද අපේ සහෝදරයාගේ ජීවිතේ බේරුණා අපි කවුරුත් මෙතන හිටපු නිසා අපිට ඒක කරගන්න පුළුවන් වුණාද ඉතින් මේයාගේ දැන් වල ජීවිත විශාල ජීවිත ගන්න මේනෝඩ නැති වෙලා කියලා මෙතන අපි ඉතින් උදාහරණ යන්න ඕනේ ඇල්ල ළඟට යන්න ඕනේ මෙතනින් අපේ වීඩියෝ එක අද ඉවර කරන්න උනා අපි අද වීඩියෝ එක කරන එක තාවකාලික නාතර දැම්මකින් වෙන දවසක ඔයාලට ඇතැම් නැලේ ලස්සන වීඩියෝ එකක් අරගෙන එන්නම් එහෙනම් ඉතින් සරි මාළුව ගිහින් එන්නම් සුබ දවසක් ජය වේවා channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න මේ වලින් අනිත් අයට දෙන්න වීඩියෝ එක share කරන්න වීඩියෝ එක හොඳ නම් like කරන්න එහෙනම් ඉතින් ජය වේවා